Hi hi, welcome back to SH Vlogs. ඉතින් ඔයාලට කොහොමද? මම හිතනවා හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. ඉතින් අදත් මම මේ ව්ලොග් එකෙන් ඔයාලට අරන් ආවේ තවත් සුපිරිම සුපිරි සේල් එකක්. ඉතින් මේ සේල් එක තියෙන්නේ මහරගම නාවින්නේ. ඉතින් මේ සේල් එක තියෙන්නේ නාවින්න හන්දියේ ආපිකෝ එක ඉස්සරහ තියෙන ග්‍රවුන්ඩ් එකේ. සේල් එක ස්ටාර්ට් කරේ අප්‍රේල් 3 වෙනිදා අප්‍රේල් 13 වෙනකම්ම මේ සේල් එක තියෙනවා. ඉතින් මෙතන මේන්ලිම තියෙන්නේ පෝසිලේන් අයිටම්ස් ගොඩක් අඩුවට තියෙනවා. ඒ විතරක් නෙවෙයි පුංචි බබාලට ටොයිස්, ස්ටේෂනරීස්, ෂූස් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම දැන් මේ ඔයාලට පෙන්නන ලස්සන ප්ලේට්ස්, බෝල්ස් එකක් රුපියල් 375ක් තමයි වෙන්නේ. ඉතින් ලස්සන ඩිසයින්ස් ගොඩකින් තියෙනවා ලස්සන ප්ලේට්ස්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ අපි මේ වගේ දේවල් වෙන ෂොප්ස් වලින් ගන්න ගියොත් සෙට් එකක්ම ගන්න වෙනවා. ඒ කියන්නේ අයිටම්ස් 6ක් විතර අපිට එකපාර ගන්න වෙනවා. ඉතින් මෙතනට ආවොත් ඔයාලට මේ ඩිසයින්ස් වලින් එක එක වුණත් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන තියෙනවා ටිකක් ලොකු සයිස් එකේ තියෙන ප්ලේට්ස්. ඉතින් මේකෙත් ලස්සන ඩිසයින්ස් ගොඩකින් තියෙනවා. හරිම අන්කොමන් ඩිසයින්ස්. ඉතින් මේ එක ප්ලේට් එකක් රුපියල් 475ක් තමයි ප්‍රයිස් එක දාලා තිබුණේ. ඊළඟට මේ ඩිෂස් කලෙක්ෂන් එකේ එකක් වෙන්නේ රුපියල් 575ක්. ඉතින් මේකත් ගොඩක් ඩිසයින්ස් වලින් තියෙනවා. ඉතින් මේ චූටිම චූටි කියුට් ඩිෂ් එක රුපියල් 200ක් තමයි වෙන්නේ. ඊළඟට මේ ඩිසයින්ස් වල චූටි ඩිෂස් රුපියල් 275ක් වෙනවා එකක්. ඉතින් ඊළඟට මෙතන තියෙනවා ලොකු මග් කලෙක්ෂන් එකක්. ඉතින් මේ එකක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 375 350 වගේ ප්‍රයිසස් වලට තමයි ගොඩක් මග්ස් මෙතන තියෙන්නේ. ඉතින් ලස්සනම කියුට් ඩිසයින්ස් වලින් ලස්සන මග් කලෙක්ෂන් එකක් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ග්ලාස් බොටල් කලෙක්ෂන් එකක්. ඉතින් මේක බොටල් එකක් රුපියල් 375ක් වෙන්නේ. ඒ වගේම මේ තියෙන ජූස් මග් කලෙක්ෂන් එක. ඉතින් මේවත් ඩිසයින්ස් කීපයකින් තියෙනවා. එකක් රුපියල් 475ක් වගේ තමයි ප්‍රයිස් එක වෙන්නේ. ඊළඟට මේ ඒරියා එකේ තියෙන ප්ලාස්ටික් කන්ටේනර්ස්. ඉතින් මේ බොක්ස් එකක් රුපියල් 280ක් වෙන්නේ. 280 ඉඳන් උඩට එක එක ප්‍රයිසස් වලට බොක්සස් තියෙනවා. මේ තියෙන්නේ ස්පයිසස් හෝල්ඩර්ස්. ඉතින් මේවත් එකක් හරි නැත්තම් සෙට් එකක් විදියට වුණත් ගන්න පුළුවන්. ඉතින් මේවායේ ස්ටාර්ටින් ප්‍රයිස් එක තියෙන්නේ රුපියල් 280. ඉතින් එක එක ඩිසයින්ස් වලින් මේවත් ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේ එතන තියෙන හැම අයිටම් එකක්ම වගේ ඔයාලට පෙන්නනවා. ඒ නිසා මගේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද ඔයාලට මෙතනට යන්න කලින් එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන් මෙතන තියෙන්නේ මොනාද, ඒවායේ ප්‍රයිසස් කොහොමද කියලා. ඇත්තටම ගොඩාක් අඩුවට බඩු මෙතනට ආවොත් ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර අනිවාර්යෙන් බලන්න. මොකද ඔයාට අවශ්‍ය වෙන ගොඩක් දේවල් මෙතන තියෙන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා ආටිෆිෂල් ප්ලාන්ට්ස්, ආටිෆිෂල් ෆ්ලවර්ස් වගේ දේවල්. ඒ වගේම ෆ්ලවර්ස් හදන්න ඕනි වෙන ගොඩක් අයිටම්ස් මෙතන අඩුවට ගන්න පුළුවන්. ඉතින් දැන් මං මේ පෙන්නන්නේ මෙතන තිබ්බ ටිෂූස් වෙට් වයිප් කලෙක්ෂන් එක. මේ වගේ පොඩි ටිෂූ පැක්ස් තියෙන පැක් එකක් රුපියල් 350ක් වෙනවා. ඒ වගේම මේ වගේ වෙට් වයිප් පැක් එකක් රුපියල් 580ක් වෙනවා. ඉතින් මේකේ එක එක ෆ්ලේවර්ස් ගොඩකින් තියෙනවා වෙට් වයිප් පැක්ස්. ඒ වගේම ටිෂූ පැක්සුත් තියෙනවා එක එක ෆ්ලේවර්ස් ගොඩකින්.. ඊළඟට මේ තියෙන්නේ අපිට කිචන් එකට ඕනි වෙන හෝල්ඩර්ස්, ඒ වගේම කිචන් එක ක්ලීන් කරන්න වගේ ඕනි වෙන බ්‍රෂස් කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් මේවත් එක එක ප්‍රයිසස් වලට තියෙනවා. ගොඩක් අඩුවට ඔයාලට මෙතනට ආවොත් ගන්න පුළුවන්. දැන් මං මේ ඔයාලට පෙන්නන්නේ මෙතන තිබුණ ස්ටේෂනරි කලෙක්ෂන් එක. ඉතින් මෙතන ස්ටේෂනරිස් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ලස්සන කියුට් නෝට් බුක්ස්, ඒ වගේම cute pens, pencils, stickers, sticky notes, pencil cases, ඒ වගේ ගොඩාක් අයිටම්ස් තියෙනවා. ගොඩක් අඩු ප්‍රයිසස් වලට රුපියල් 100 200 වගේ ප්‍රයිසස් වල ඉඳන්ම මේ කියුට් කියුට් අයිටම්ස් ගන්න පුළුවන්. තියෙන්නේ චූටි බබාලට ගොඩක් විශේෂ තැනක්. ඉතින් මෙතන ලස්සන කියුට් කියුට් ටොයිස් ගොඩාක් තියෙනවා. මේවත් ප්‍රයිස් එක හරිම අඩුයි. ඉතින් මේ අවුරුදු කාලේ ඔයාලා චූටි බබාලට ගිෆ්ට් එහෙම දෙන්න හිතන් ඉන්නවා නම් ඇත්තටම මෙතනට ආවොත් ගොඩක් අඩු ප්‍රයිසස් වලට ඔයාලට මේ අයිටම්ස් ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ ගිෆ්ට් බොක්සස් කලෙක්ෂන් එක. ඉතින් ඇත්තටම අපි ෂොප්ස් වලින් ගිෆ්ට් බොක්ස් එකක් ගන්න ගියොත් ඒක ගොඩාක් ලොකු ගාණක් වෙනවා. ඉතින් මෙතන ගොඩක් අඩුවට මේ වගේ ගිෆ්ට් බොක්සස් තියෙනවා. ඉතින් මේ අවුරුදු කාලේ ඔයාලට ගිෆ්ට් දෙන්න ඕනි නම් මෙතන තියෙන බොක්සස් ගන්න පුළුවන් ගොඩක් අඩුවට. දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ අපේ කිචන් එකට ඕනි වෙන දේවල්. ඉතින් මෙතන නන් ස්ටික් අයිටම් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් නන් ස්ටික් පෑන්ස් රුපියල් 1680 වගේ ප්‍රයිස් වල ඉඳන්ම තියෙනවා. ඉතින් මේවායෙත් එක එක ඩිසයින්ස් වලින් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඊළඟට ඉලෙක්ට්‍රික් කෙටල්ස් රුපියල් 1800 ඉඳන් තියෙනවා. ඊළඟට අයන් තියෙනවා රුපියල් 3250 වගේ ප්‍රයිසස් වල ඉඳන්. ඉතින් ඔයාලා මෙතනට ආවොත් මේ වගේ ඉලෙක්ට්‍රික් අයිටම්සුත් ගොඩක් අඩුවට ගන්න. දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ අපිට අවශ්‍ය වෙන බියුටි අයිටම්ස්. ඒ කියන්නේ hair accessories, hair clips, hair band, ඒ වගේම මේකප් කරන්න අවශ්‍ය වෙන අයිටම්ස්, සැලෝන්ස් වලට අවශ්‍ය වෙන අයිටම්ස් ගොඩක් දේවල් මෙතන තියෙනවා. මේවත් ගොඩක් අඩු ප්‍රයිසස් වලට මෙතනින් ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා ෆෝන් බැක් කවර් ලොකු කලෙක්ෂන් එකක්. ඉතින් මෙතන රුපියල් 300 ඉඳන් බැක් කවර්ස් ගන්න පුළුවන්. හරිම ලස්සන බැක් කවර්ස් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනට ආවොත් මේවත් ගන්න පුළුවන් ගොඩක් අඩුවට. ඉතින් ඔන්න මේ සේල් එකේ තිබුණ හැම අයිටම් එකක්ම වගේ මං පුළුවන් විදියට ඔයාලට පෙන්නුවා. ඒ වගේම හැම එකකම වගේ ප්‍රයිසසුත් ඔයාලට කියලා තියෙනවා. ඉතින් මේ සේල් එක තියෙන්නේ අප්‍රේල් 13 වෙනකම් විතරයි. ඒ හින්දා ඉතින් මේ දවස්වල ගොඩක් අඩුවට බඩු ගන්න ප්ලේසස් ඔයාලා හොයනවා නම් අනිවාර්යයෙන්ම මෙතනට ගිහිල්ලා බලන්න. ගොඩක් අඩු ප්‍රයිසස් වලට ගෙදරට ඕන ගොඩක් දේවල් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු හැමෝටම thank you so much. මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ක්ලික් කරන්න. තවත් මේ වගේ අලුත් ලස්සන වීඩියෝස් ගොඩකින් ඉස්සරහට ඔයාලා ගාවට එන්නම්. එතකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. බයි බයි..